ස්කයි මට හරි ලේසි අප්පා. දවස ගානේ කන්ටෙන්ට් හොයන්න ඕනේ නෑ. ඈ ඔයා ඉන්නවනේ මට දවස ගානේ මොනා හරි සෙල්ලමක් මට පෙන්නනවා. මේක මං කොහොම වීඩියෝ කරන්නද? ඔයා නම් ඉතින් වීඩියෝ දෙනවා මට ගන්න බැරිකම තියෙන්නේ. මේවා කොහොමද ගන්නෙ? මේවා වල අතපය හොයන්නේ කොහොමද? ඇඟ හොයන්නේ කොහොමද? මොකද්ද මේකට මම දැන් කියන්නේ? කො බලන්න කොහින්ද මේක ගන්නෙ? හිමීට හිමීට වැටෙන්නේ නැතුව. අන්න දැක්කද මූණත් වැදුනා. කො බලන්න. එහෙම තමයි පොඩ්ඩක් ඩාම් වෙනවා ඩූම් වෙනවා කන්ටෙන්ට් කරන්න යනකොට. කොතරද වැදුනේ? දත් ගැලවුන්නේ නෑනේ. කො බලන්න. කො එන්න බලන්න. දත් ගැලවුණාද බලන්න ඉස්සරලා. දත් සෙට් එක ගියාද කියලා. නෑ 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 මොනවත් වෙලා නෑ. එහෙම තමයි නේ. චුට්ටක් ඉතින් ඩාම් වෙනවා ඩූම් වෙනවා මොන හරි කරන්න යනකොට. දැන් මොකද්ද කරන්න යන්නේ? දිගේ යනවද දැන්? කන්ටෙන්ට් ක්‍රියේටර් පොඩ්ඩක් බිම වැටුණා. මොනා කරන්නද?.